අපි මේ සංග්‍රහ ග්‍රහණ මම මේ හදාගෙන යනවා තාම මේ. ඔව් ඔව්. ඉවර කරේ නෑ මම මේ ඉස්සරහට එවන්න ඕන පොඩ්ඩක් ඒක හරි වැරදි බලලා. ආ එවන්න හාමුදුරුවෝ. ඔව් ඔව්. වාර්ෂිකව අපි පත්තරයක් වගේ. ආ වාර්ෂිකව කරන වැඩසටහනක් නේ. ඔව්. පොඩි ආටිකල් මේ පත් සඟරාවක්. මැගසින් එකක් වගේ. හා හා හා. ඒක මේ පළාතේ පුළුවන් නම් පිරිවෙන් වලට දාන්න බලාපොරොත්තු වෙන්නේ ඒක. අපි ඉදිරියේ කරමු ඒක. මේ මං ටයිප් කරලා තියෙන දැන් ලිපි 10ක් විතර ටයිප් කරලා තියෙනවා. ටයිප් කරලා නේ. හා හා. පන්සලට එවන්න ඒක පොඩ්ඩක් කලෙක්ෂන් බලන්න. ඔව් ඒක මේ එඩිට් කරමු. හා එඩිට් කරලා ගමු. හා මං එඩිට්ම කරගෙන යනවා සර් මේක. ඔව් ඔව්. ලස්සනට. මේ මේකේ තිබුණා මං ගාව දැන් ප්‍රින්ට් අවුට් එක නෑ. ඔව්. දැන් මේකේ මේ මූලික පියවර ඔක්කොම හොඳ සම්පූර්ණ මට්ටමක තියෙනවා. තියෙනවා නේ සර්. ඔව්. තියෙන පහසුකම් වලින් උපරිම අරගෙන තියෙනවා. හොයාගත්තා. ඔව් ඒක තමයි. මම මේවට ඔක්කොම දාලා තියෙන්නේ මේ මధుර ඩික්ෂනරියක් දැම්මා. ආ ඔක්කොම සිස්ටම් එක තියෙනවා. දාලා තියෙන්නේ. ඔව්. පොත්වලත් PDF දාලා තියෙන්නේ. ඔව් ඔව්. ඒකට ඒගොල්ලන්ට සමහරවිට මේකෙන් කියවන්න දෙනවා අරගෙන් හොයාගන්න වචන. ඉන්ටර්නෙට් සප්ලයි එක තියෙනවා. සප්ලයි එක තාම නෑ සර්. නෑ, ආ. කමක් නෑ. ඒක අපි DP එක අර කියන විදිහට දුන්නම හાર્ඩ් එකට දාගත්තම හරි. එහෙම කරගත්තාම ගොඩක් ලේසි ඒගොල්ලන්ට දැන් අර මොන නැති දවස් වුණත් ඒක බලලා පාඩම ඔව් ඔව්. කවර් කරගන්න පුළුවන්. දැන් මෙහෙම තියෙනකොට තව ඩෙවලොප් වෙනවනේ. ඩෙවලොප් වෙනවා සර් ඒකයි.